සුබ දවසක් වේවා මගේ ආදරණීය යාළුවෝ සියලු දෙනාටම. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ හිරු ක්‍රියේෂන් YouTube නාලිකාවත් එක්ක. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ අරලිය මලක් හදාගන්නේ කොහොමද කියලා. මේ අරලිය මල හදාගන්න අපිට අවශ්‍ය කරනවා මෙන්න මේ විදිහට පෙති පහක්. මෙන්න මේ වගේ පෙති පහක් ඕන කරනවා. ඉතින් මේ පෙති පහ මම කපා ගත්තේ මෙන්න මේ ඩයි එකෙන්. මුලින්ම මම මේ පෙති පහ පාට කරගන්නවා පැස්ටල් මාධ්‍ය භාවිතයෙන්. පෙත්තේ ටිකක් වෙන්න පාට කරගන්නවා. දැන් මේ මල් පෙති වල පෙත්තේ අගිස්ස මම හැඩ කරගන්නවා. අයන් එක රත් කරලා අයන් එකෙන් මේ පෙති මේ විදිහට රත් කරලා මේ විදිහට පෙත්ත නමගන්නවා. පෙති පහේම එකම පැත්ත තමයි මේ විදිහට නමා ගන්න ඕනේ. මේ පෙති පහේ පෙත්තේ මේ කෙලවර අපි හදා ගන්නවා. මෙහෙම රත් කරලා මේ විදිහට මේ විදිහට පෙති පහ එක වගේ හදා ගන්න ඕන. දැන් මම ඔයාලට කියලා දෙන්නේ මල අලව ගන්න කොහොමද කියලා. මේ පෙත්තේ අපි ගම් ගන්නකොට මෙන්න මේ පෙත්තේ මෙන්න මේ විදිහට මේ හැඩයට ගම් ගා ගන්න. මේ කෙළවරේ ඉඳලා මේ විදිහ ත්‍රිකෝණයක් එන විදිහට
ඔයාලට පේනවා මෙන්න මේ විදිහට මෙතන කෙළවරේ ඉඳලා මෙතෙන් එනකම් මේ කොටස ත්‍රිකෝණයක් විදිහට එන විදිහට මෙන්න මේ විදිහට තමයි ගම් ගා ගන්න ඕනේ. ඊපස්සේ අපි මේ පෙත්ත අලවනකොට මම පෙත්ත ඊළඟ පෙත්ත අලවනකොට මෙන්න මේ කෙළවර මේ මල් පෙත්තේ මේ කෙළවර මෙන්න මේ කෙළවරත් එක්කම එකට තියන්න. තියලා මේ විදිහට අලව ගන්න. ඊළඟ පෙත්තෙත් අපි අර මං කලින් කියලා දීපු විදිහටම මෙන්න මේ විදිහට ගම් ගා ගන්න. දැන් මේ පෙති මෙන්න මේ මුළු තුනම එකම තැනට මෙන්න මේ විදිහට තියලා අලවන්න. පෙති පහ එකට කරලා මල අවසන් කරගන්න. ඒකත් මෙන්න මේ විදිහටම ගම් ගාලා මේ පළවෙනිට අපි අලවගත්ත පෙත්ත මෙන්න මේ විදිහට පැහැදිලිව පේනවා ඇති. ඉතින් මලේ ඊට පස්සේ මේවා ගැලවෙන්නේ නැති වෙන්න අලව ගන්න ඕනේ. තියෙන්නේ තව ඒ විදිහට මම හදාගත්ත පෙති පහක්ම ඔයාලට තව පාරක් බලා ගන්න මේ මල අලවල පෙන්නන්නම්.
ඉතින් අද මම ඔයාලට කියලා දුන්නේ අරලිය මලක් හදාගන්න විදිය. ඉතින් ඔයාලට මේ අරලිය මල හදාගන්න විදිය මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාලා මගෙන් විස්තර අහගන්න පුළුවන් ඔයාලට. මොකක් හරි ඔයාලා හදන වෙලාවට මොකක් හරි වැරදීමක් වුණොත් ඒ ගැන මගෙන් අහන්න. ඉතින් මාත් එක්ක අද එකතු වෙලා හිටපු මගේ යාළුවෝ සියලු දෙනාටම ගොඩක් ස්තුතියි.